ආයුබෝවන් මගේ YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අද මම පෙන්නනවා මේ පොඩි මල හදන විදිහ. මේ මලයි, මේ තියෙන පිපිගෙන එන මලයි, මේ බඩ් එකයි. මේ තුනම අද හදන විදිය පෙන්නනවා. මේ මල් වර්ගය ඔයගලන්ට පුළුවන් ඔයගලගේ කේක් එකට දානවා නම් ලොකු මල් වර්ග අතරට දාන්න. අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා අවශ්‍ය වෙනවා ගම් පේස්ට්. මම ගම් පේස්ට් මීට කලින් හදලා අප්ලෝඩ් කරලා තියෙනවා. මේකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. එතකොට අලුතෙන් ඕන කෙනෙක්ට ඒක බලලා හදා ගන්න පුළුවන්. එතකොට අපිට ඕනේ මේ මල් රේණු බයින්ඩින් ටේප් දාලා ඔතාගත් එක. එතකොට මේකෙත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දාන්නම්. එතකොට ඒක බලලා හදා ගන්න පුළුවන්. ඊට අමතරව මල් රේණු සම්බන්ධ කර නැති නිකන් බයින්ඩින් වයර් එකක් ඕනේ. මේ වගේ පොඩි ටූල් එකක්. මේක මල් පෙති ටූල් කරන්න ඕනේ. මෙහෙම ටූල් එකක් නැත්තම් මේ වගේ බ්‍රෂ් එකක් ආධාරයෙන් අපිට කරගන්න පුළුවන්. ඊට අමතරව මට මේ පැත්ත තමයි ඕනේ, මේ ෂාප් කැපෙන පැත්ත. මේ වගේ එකක් නැත්තම් පොඩි පිහියක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව රෝලින් පින් එකක්, හීනි එකක් ඕනේ. අඬුවක්, පොඩි අඬුවක්, වතුර ටිකක්, ඒක අපිට ගන්න බ්‍රෂ් එකක් ඕන වෙනවා. අපි දැන් බලමු හදන්නේ කොහොමද කියලා. දැන් පොඩි අයිසිං බෝලයක් අරගන්නවා මේ විදිහට. මම දැන් අරන් තියෙනවා කහ පාට. ඔයගොල්ලන්ට කැමති පාටක් ගන්න පුළුවන්. ඊට අමතරව මේ කට එක, මේ තියෙන මේක පෙති පහක් තියෙන පොඩි කට එකක්. මේ අපිට කොන්ෆ්ලා පොඩ්ඩක් ඕන වෙනවා. දැන් අපි මේක රවුමක් හේට හදාලා ඊට පස්සේ මේ උඩ කොටස පොඩ්ඩක් අතින් තද කරනකොට මේක හීනි වෙනවා. හීනි වුණාට පස්සේ මේක අතින් පිටිපස්සෙන් මේ විදිහට ෆ්ලැට් කරගන්න ඕනේ. ෆ්ලැට් කරගෙන ඉවර වෙලා අතින් මේක හිමීට නිකන් තලනවා වගේ. එතකොට පෙත්ත ලොකු වෙනවා. මේ කොටස ලොකු වෙනවා. ඊට පස්සේ අපි රෝලින් පින් එක ආධාරයෙන් මේක තව අපි හීනි කරගන්න ඕනේ. මේ හීනි කරගන්නේ මෙන්න මේ විදිහට. මේ ඇඟිලි එක මෙහෙම තියලා මේ අයිනින් තියලා එළියට ස්ප්‍රෙඩ් කරන්න ඕනේ මේ විදිහට. ටූල් කරන්න ඕනේ එළියට. මේ තියෙන්නේ මේ විදිහට. ඒක දැන් තුනියට ස්ප්‍රෙඩ් වුණා. ඊට පස්සේ අපි කට එක තියලා හරි මැදින් මෙහෙම කපා ගන්නවා. ඉතින් කපා ගත්තට පස්සේ මේ ටූල් එක මෙතනින් යවලා ඒක එළියට ගන්නවා. දැන් එළියට ගත්තාට පස්සේ මේක තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ පැති පොඩ්ඩක් මහතයි. අපි ඒක දැන් හීනි කරගන්න යන්නේ. මේ විදිහට පොඩ්ඩක් මල් පෙත්ත මේ විදිහට පළල් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මේ විදිහට. පළල් කරගත්තට පස්සේ අපි මේක ටූල් කරගන්න ඕනේ. දැන් මේක අපි ටූල් කරන්න යන්නේ. මේ ටූල් කරන්නේ මේක අවශ්‍ය වෙන, මේකට කියන්නේ සිල් පැඩ් එක කියලා. මේක නැත්තම් ඔයගලන්ට හරි ෆෝම් කෑල්ලක්, ඒ කියන්නේ ස්පොන්ජ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ටූල් කරන්න යන්නේ. මේකට අපි පොඩ්ඩක් කෝන්ෆ්ලා ගන්න. මේක මෙහෙම තද කරන්න ඕනේ. මේ මල් පෙත්ත මෙහෙම තද කරාම මොකද ටූල් වෙනවා. මේ විදිහට. ඊට පස්සේ මේ වගේ මේ රෝලින් පින් එක එහා පැත්තේ තියෙන මේ ෂාප් පැත්තෙන් අපිට මේ වගේ සිදුරක් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට ටූත් පික් එකක් ආධාරයෙන් මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මල් රේණු දාපු කම්බියට එතන වතුර පොඩ්ඩක් දාලා මේක එතකොට හොඳට ඇලිලා හිටිනවා. මේ වගේ මේ සිදුරෙන් මේක දාගන්න ඕනේ.
දාලා මේක හිමීට කරකෝ මේ කොළ පාට ගම් පේස්ට් එක පේන්නේ නැති වෙනකම්ම මේක උස්ස ගන්න ඕනේ උඩට. මෙතන වැඩිපුර තියෙනවා නම් මෙතන කලලා අයින් කරන්න පුළුවන්. මේ තියෙන්නේ. දැන් මම ගම් පේස්ට් වලින් මේ වගේ මලක් ආයි කරගත්තා. දැන් අපි ඒක ටූල් කරන්න යන්නේ. මේ මල් පෙත්ත පොඩ්ඩක් පළල් කරගන්න. මම දැන් පෙන්වන්න යන්නේ ඔයගොල්ලන්ට පිපී ගිරෙන මල කොහොමද හදන්නේ කියලා. දැන් ඒකේ ටූල් කරන්නේ ඇතුල් පැත්තට. මේ ඇතුල් පැත්තට ටූල් කරාම තමයි ඒක පේන්නේ පිපීගෙන එන මල විදිහට. ඉතින් මේ විදිහට ඇතුල් පැත්ත අරගෙන ඇතුල් පැත්ත කරන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපි මැද සිදුරු කරගෙන මේක හිමීට කරකෝ මේ විදිහට කොළ පාට ගම් ටේප් එක පේන්නේ නැති වෙන්න මල උඩට උස්සන්න. ඊට පස්සේ පේන්නේ නැති තත්ත්වයට ආවට පස්සේ මෙතන තද කරගන්න. තද කරගෙන මේ තියෙන මේ වැඩි කෑලි තියෙනවා නම් මේ විදිහට ඒව අයින් කරලා අතින් මේක ලස්සනට ෂේප් කරගන්න. දැන් අපි බලමු බඩ් එකක් හදන්නේ කොහොමද කියලා. දැන් බඩ් එකට අපි කම්බිය සකස් කරගන්න ඕනේ. මේ ඒකට මෙතන උඩ ලූප් එකක් අපි හදා ගන්න ඕනේ. ලූප් එකක් හදාගෙන ඊට පස්සේ පොඩි අයිසිං ගුලියක් අරගන්න. ඒ වගේ උඩ හීනි කරගන්න මෙහෙම රෝල් කරලා. මේ තියෙන මේ විදිහට. ඊට පස්සේ අපි ඒක වතුරේ දාලා හිමීට හීනි කොටස පැත්තෙන් මේක ඇතුල් කරන්න ඕනේ. ඇතුල් කරලා ඉතින් හිමීට ලොක් කරගන්න, තද කරගන්න. තද කරලා පල්ලෙහා කොටස හීනි කරගන්න ඕනේ අතින්. මම කලිනුත් මේ බඩ්ස් හදන විදිය මේ වීඩියෝ කරලා අප්ලෝඩ් කරලා තියෙනවා. ඒකේ link එක description box එකේ දාන්න. එතකොට ඔයගොල්ලන්ට බලලා හදා ගන්න පුළුවන්. තියෙන මේ විදියට හදාගත්තට පස්සේ මේ තියෙන මේ ටූල් එකෙන් මේක ඕනනම් අපිට කොටස් 3කට කපන්න පුළුවන්. එහෙම නැත්නම් 4කට කපන්න පුළුවන්. ඉතින් මම දැන් අද පෙන්වන 3කට කපන විදිහ. මේක කැපුවට පස්සේ පොඩ්ඩක් බලන්න ෂේප් එක කොහොමද කියලා. ඉතින් අතින් මේ වගේ ෂේප් එක හදා ගන්න පුළුවන්. දැන් මේ කපනකොට කොළ පාට කොටස පේන්නේ නැති වෙන්න කපා ගන්න ඕනේ. අපි ඊට පස්සේ බලමු මේක ඩස්ට් කරන්නේ කොහොමද කියලා. දැන් මම හදාගත්ත මල් ටික ඔයගොල්ලන්ට පෙන්වන ගෝල්ඩ් ඩස්ට් ගා ගන්න විදිය. දැන් ඔයගොල්ලන්ට කැමති ඔයගොල්ලෝ ගෝල්ඩ් නම් ගෝල්ඩ් එහෙම නැත්නම් සිල්වර් නම් සිල්වර් උනත් දා ගන්න පුළුවන්. මල හොඳට වේලෙන්න ඕනේ. වේලුණාට පස්සේ තමයි ගෝල්ඩ් ඩස්ට් එක මේ විදිහට අරගෙන මීට ගන්න ඕනේ. මේ මල් ටික ඔක්කොම ඇදුවෙන් පස්සේ අවුවේ හොඳට වේලගෙන බොක්ස් එකකට දාලා කල් තියාගන්න පුළුවන්. ඉතින් පොහොට්ටු පිපිගෙන එන එක බඩ් එක මම හිතනවා ඔයගොල්ලන්ට මේ මල් වර්ගය හදාගන්න පුළුවන් වෙයි කියලා. නැවත හමුවෙමු අලුත් වීඩියෝ එකක් සමගින්. බොහොම ස්තුතියි.